ඔන්න බලන්න ටාගට් ගහන විදිය. Excuse me sir, can I help you? Ah, no, it's okay. My girlfriend's actually buying some stuff. ආපෝ. Excuse me. Yo! Excuse me. මොකද කිව්වේ? නෑ සර්, මං කිව්වේ ඇත්ත කස්ටමර් කෙනෙක් ඇවිල්ලා කියලා. ඉතින් මං ඇත්ත කස්ටමර් තමයි. නෑ සර්, මෙහෙන් ඇඳුම් අරගෙන අඳින කස්ටමර් කෙනෙක්. සර්ලා වගේ බලලා යන කස්ටමර් කෙනෙක් නෙමෙයි. Excuse me. ඔව් පොඩ්ඩක් ඉන්න. ඇයි තමුසේ හිතන් ඉන්නේ මට මෙතනින් ඇඳුම් ගන්න බෑ කියලාද? හා? මට ෂර්ට් ටිකක් බලන්න ඕන. ලාභ සෙක්ෂන් එකෙන්ද සර්? නෑ. ගණන්ම සෙක්ෂන් එකෙන්. බ්‍රෑන්ඩඩ්. බ්‍රෑන්ඩඩ්. හ්ම්. සර්ට? ඔව්. ජගත්, මේ සර් කෙනෙක් ඇවිල්ලා ඉන්නවා ෂර්ට් වගයක් බලන්න. ජගත්? නෑ නෑ ජගත් එපා, මට ඔයා ඕනේ. සර්ට මාව ඕනේ? නෑ නෑ මට ඔයාව මේ අවශ්‍ය නෑ, මට ඔයාව ජගත් සර්ට මාව ඕනෙලු ජගත්. නෑ නෑ මට මෙයා මේ මට ඔයාව එහෙම ඕනේ නෑ, මෙයා ඕනේ නෑ මට. මට මේ මට ඔයාව ඕනේ මේ ෂර්ට් එකක් ගන්න. මෙයා ඕනේ ෂර්ට් එකක් ගන්න. එකක්ද? නෑ පහක්. පහක් නම් මං හිතන්නේ නෑ සර්ට ගන්න පුළුවන් කම. සල්ලි ප්‍රශ්නයක් නෑ. මොකද්ද සර්ගේ කොලර් සයිස් එක? 16 medium. Medium. ඔබ මහතයි කියලාද කියන්නේ? නෑ නෑ මං මහතයි කියලා කිව්වේ නෑ. මීඩියම් නම් මීඩියම්. මං අරන් එන්නම් සර්. පොඩ්ඩක් ලාජ් එකකුත් ගේන්න, පොඩ්ඩක් කම්පෙයාර් කරලා බලන්න. මොකද්ද සර්? ලාජ් එකකුත් ගේන්න කම්පෙයාර් කරලා බලන්න. මට ඇහුන්නේ නෑ සර්. ලාජ් එකක් ගේන්න කම්පෙයාර් කරලා බලන්න. තව පොඩ්ඩක් හයියෙන් කියන්න සර්. ලාජ් එකක් ගේනවා. ජගත් සර්ට ලාජ් එකක් ගේන්නලු. Large sir, large. අපෝ ලාජ්ද ලාජ්..